අපේ වෙබ්සයිට් එකට එන විසිටලාට අපේ පෝස්ට් බැලුවාම ඒගොල්ලන්ගේ අදහස් දක්වලා යන්න හොඳම ක්‍රමය තමයි කමෙන්ට්ස්. ඉතින් මම මේ පාඩමේදී ඔයගොල්ලන්ගේ කතා කරන්නට යන්නේ මේ කමෙන්ට්ස් පිළිබඳවයි. මම මෙතනදී ඩෑෂ්බෝඩ් එක ලෝඩ් කරගෙන තියෙනවා. ඩෑෂ්බෝඩ් එකේ පහළට ගිහිල්ලා බලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේන ඇති මෙතන වෙනම සෙක්ෂන් එකක් තියෙනවා රීසන් කමෙන්ට්ස් කියලා. මම තාම ඉන්නේ ඩෑෂ්බෝඩ් එකේ මෙතන හෝම් කියන කොටසේ. මෙතනදී අපිට රීසන් කමෙන්ට්ස් යටතේ රීසන්ට්ලි කමෙන්ට් කවුරු හරි දැම්මා නම් ඒ ටික මෙතන පෙන්නනවා. මෙතනදී දැනට කමෙන්ට්ස් දෙකක් තියෙනවා. දෙකේ මෙතනින් පෙන්ඩින් කියලා තියෙන්නේ. මෙතනදී කමෙන්ට් එකක් උඩට මවුස් එක ගෙනියනකොට ඔයගලන පේන ඇති පහලින් approve, reply, edit, spam, trash කියලා මෙතනදී links ටිකක් පෙන්නනවා. මේ කමෙන්ට් එක අපිට approve කරන්නට පුළුවන් මේ approve button එක click කරලා. ඊට පස්සේ reply කරන්නට පුළුවන්. එහෙම නැත්නම් මේ කමෙන්ට් එක edit කරන්නට පුළුවන්. එසේ නම් ඉතින් මේ කමෙන්ට් දාලා තියෙන කමෙන්ට් එක spam කමෙන්ට් එකක් නම් මෙතන spam click කරලා මේක spam වලට දානන්නට පුළුවන්. එහෙම නැත්නම් මේ කමෙන්ට් එක සම්පූර්ණයෙන් delete කරන්නට පුළුවන් මේ trash button එක click කරලා. මෙතනදී කමෙන්ට් එක මොකද්ද කියලා පෙන්නනවා. ඊට පස්සේ කමෙන්ට් එක දාපු user ගේ name එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ මොකද්ද post එක කියලා මෙතනදී පෙන්නනවා. මෙතනදී අපිට comment එකක් approve කරන්න පුළුවන්. මෙතන approve button එක click කරලා මම මෙතනදී මේ නුවන් කියලා දාලා තියෙන user ගේ මේ comment එක approve කරනවා. හරි. එතකොට දැන් මෙතන unapprove තියෙන්නේ මොකද comment එක approve කරපු නිසා. ඒ වගේම උඩට ගිහිල්ලා බලුවොත් එහෙම ඔයගලන්ට පේන්නේ නැති මෙතන comment icon එකේ එක ලකුණ වැටලා තියෙනවා. මොකද මෙතන कमेंट अप्रूव करना ये इंडिकेट मिथन मिथन पेन्नी कमेंट्स विनम को सकतीन मिथन कमेंट्स के इतना इकना मुखद मिथन कमेंट्स नोटिफिकेशन आगती सह मिथन मे कमेंट्स के सेक्शन आनावा अरे मिथन पेन्नवा कमेंट्स इतर मिथन ओतने मेग कमेंट दापेना मेग इट पास वेबसाइट इमेल इट पास दापू ईपी इतर मिथन पेन्नवा ඊට පස්සේ කමෙන්ට් එක දාපු දිනේ ඊට පස්සේ අපිට මෙතනදී කමෙන්ට් එක මොකද්ද කියලා පෙන්නනවා. unapprove reply මේ බටන් ටික කලින් දැක බටන් ටික මෙතන තියෙනවා. ඊට පස්සේ in respond to කියන කොටස යටතේ ඔයගලන්ට පේනවා ඇති මොන post එකටද මේ reply එක දාලා තියෙන්නේ කියලා මෙතනදී පෙන්නනවා. මෙතනදීත් අපිට මේ approve button එක click කරලා කමෙන්ට් එක approve කරගන්නට පුළුවන්. හරි. අනිත් එක තමයි මෙතනදී අපිට comments फिल्टर करना पुलवा मे उड़ गेह मोगलांट पेन ऑल पेंडिंग अप्रूव स्पैम ट्रैश किया मिथन पेन्नवा मिथन पेंडिंग किया मिथन इलाके मे वेट तीनवा मिथन पेंडिंग क्लिक कर मिथन पेंडिंग कमेंट्स मुना तीनवा एटिक मट मिथन डिस्क दिनवा अप्रूव क्लिक कर अप्रूव कल कमेंट्स मिथन सी अलम पेन्नवा अभी मिथन कमेंट डिलीट करना पुलवा कमेंट उड़ මවුස් එක අරන් ගිහිල්ලා මේ විදිහට ඊට පස්සේ මෙතන ට්‍රෑෂ් බටන් එක ක්ලික් කරාම කමෙන්ට් එක මෙතනින් ඉවත් වෙලා යනවා. ඒ වගේම ඒ දාලා තියෙන පෝස්ට් එකනොත් කමෙන්ට් එක ඉවත් වෙලා යනවා. නමුත් මෙතනදී ට්‍රෑෂ් කොටසට ගිහිල්ලා මේ කමෙන්ට් එක නැවත ලබා ගන්නට පුළුවන්. මෙතන රීස්ටෝර් බටන් එක ක්ලික් කරලා රීස්ටෝර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිලීට් පර්මනන්ට්ලි ක්ලික් කරලා මේ කමෙන්ට් එක සම්පූර්ණයෙන් අපේ සයිට් එකෙන් ඉවත් කරලා දාන්නට පුළුවන්. මම මෙතන රීස්ටෝර් බටන් එක ක්ලික් කරලා කමෙන්ට් එක රීස්ටෝර් කරගන්නවා. හරි. ඊට පස්සේ අපි බලමු කමෙන්ට්ස් වල सेटिंग्स मनवाद मिथन सेटिंग्स को डिस्कशन हर मिथन अदर कमेंट्स सेटिंग्स को अड़ते कमेंट्स ओत मस्ट फिल आउट नेम एंड ईमेल की मिथन मे टीके दालती मुनते हेम कमेंट अनिवार्यम नेम मेक सह इमेल फिल कर मेक हम तेरी मक मेक अनिवार्योने स्पैम कमेंट्स वाले पुड़वा मेक टीके दालती मे तर दूर ඊට පස්සේ user must be registered and logged into comments කියලා මේ ටික එක දාලා තිබුණොත් එහෙම visitorලාට comment කරන්න බෑ. අනිවාර්යෙන් අපේ site එකේ register වෙන්නට ඕනේ. register වුණා ඊට පමණයි comments දාන්නට පුළුවන් මේ ටික එක දාලා තිබුණොත්. හරි මේ ටික එක මම ඉවත් කරනවා. ඊට පස්සේ පහළ මෙතන email me whenever මේ කොටස යටතේ anyone post a comment ඊට පස්සේ anyone is held on moderation කියලා ऑप्शन देखा तीना मे देख दाल दिवनोत्ते हेम कौरारी कमेंट दम हम अपे एडमिन ईमेल एक ईमेल का कमेंट दाल तीनवा मेक अप्रूव कराने के मे ऑप्शन कराने कमेंट मॉडरेशन कराने तीनवा एक कमेंट के विस्तर ईमेल एडमिन ईमेल लभ्यम सिद्धवा बस पहलट वील मिथन सेव बटन क्लिक करवा हर दें अभी सिद्ध करना सेव इला तीरनी